බැටරි නැතුව ලයිට් එකක් ඔන් වෙන්නේ කොහොමද කියලා හිතලා තියෙනවද? හායි! මම බයිසිකල් ඩයිනමෝ එක, වීල් එකේ මූව්මන්ට් එක ඉලෙක්ට්‍රිසිටි බවට පත් කරන ලිටල් එනර්ජි මැෂින් එක. වීල් එක රොටේට් වෙද්දි මම ස්පින් වෙනවා. ඒ මූව්මන්ට් එක එන ඉලෙක්ට්‍රිසිටි ජෙනරේට් කරලා බයිසිකල් ලයිට් එකට පවර් දෙනවා. ඉන්සයිඩ් මගේ මැග්නට් සහ කොයිල්ස් තියෙනවා. මූව්මන්ට් එකෙන් ඉලෙක්ට්‍රික් කරන්ට් ක්‍රියේට් වෙනවා. බැටරි චාර්ජ් කරන්න ඕනේ නෑ. රයිඩ් කරනකොටම ඉලෙක්ට්‍රිසිටි ලැබෙන නිසා ඊකෝ ෆ්‍රෙන්ඩ්ලි සහ යූස්ෆුල්. ස්මෝල් එනර්ජි සොලියුෂන්ස් වුණත් එන්වයරන්මන්ට් එකට ලොකු හෙල්ප් එකක් නක්. රයිඩ් එක වැඩි වෙන තරමට එනර්ජි එකත් වැඩි. මූව්මන්ට් එකෙන් පවර් ක්‍රියේට් කරන එක තමයි රියල් මැජික්. ලයිෆ් එකත් බයිසිකල් රයිඩ් එකක් වගේ. ඈ එඩ මූව් වෙන තරමට එනර්ජි ක්‍රියේට් වෙනවා. අද අපිත් එක්ක හිටියට බොහොම.